ඔන්න අදත් මං ආව ඔයාලා ගාවට ලස්සන ආදරණීය දවසක් අරගෙන. ඔන්න අපි නොදැනීම මාර්තු මාසෙටත් පිය නගලයි තියෙන්නේ. 2023 තුන්වෙනි මාසෙටත් අපි ඇවිල්ලා ඉන්නේ. යුරෝපයේ ජීවත් වෙන අපිට නම් මේ මාසේ ගොඩක් තදින් දැනෙනවා. ඒ මොකද කිව්වොත් සීත ඍතුවේ ඉඳන් වසන්ත කාලයේ උදා වෙන්නේ මේ මාසේ ඉඳන්. අර මං කලින් කිව්වත් වගේ වසන්ත කාලයේ උදා වෙනවත් එක්කම අපිට එළියේ කුරුල්ලෝ කෑ ගහන, එතකොට ලස්සන මල් පිපෙන, ගස් කොළන් වල ලස්සන්ට ලාදලු පාට කොළ එන ඒ වගේ ලස්සන කාලයක් තමයි මේ දවස්වල අපිට තියෙන්නේ. මගේ කලින් වීඩියෝස් වල මං කියනවත් වගේම දැන් චූටි පැටියා ඉන්නකොට කුස්සියට වෙලා ගොඩක් වෙලා ගත කරන්න මට කාලය නැහැ. මොකද එයා තාම චූටිනේ. එයාත් එක්ක තමයි ගොඩක් වෙලාවට එයාගේ වැඩ කර මුළු දවසම ගත වෙනවා එයාත් එක්ක ඉන්නකොට. ඉතින් කුස්සියේ නැත්නම් කිචන් එකේ ගෙවෙන කාලය හරිම අඩුයි. ඉතින් ඒ හේතුවෙන් හින්දා මං කොයි වෙලෙත් බලන්නේ ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් කෑම රෙසිපීස් මොනවාද කියලා. ඉතින් අද මං චිකන් එක ටිකක් වෙනස් විදියට හදන්නයි යන්නේ. මේ රෙසිපි එකත් ඔයාලට YouTube එකේ හෝ වෙනත් තැනක හොයාගන්න බැහැ. මේක ටිකක් වෙනස්. මම අත්හදා බලන්න කරපු වැඩක්. ඉතින් මේක මගේ ඔරිජිනල් රෙසිපි එකක් වෙනවා. මීට හා සමාන ගොඩක් ඒවා තියෙන්න පුළුවන්. හැබැයි මම මේ යූස් කරන ඉන්ග්‍රීඩියන්ට්ස්ම ඒ රෙසිපීස් වල නැහැ කියලා මට සහතික වෙන්න පුළුවන්. ඉතින් දැන් ඉඳන් අග වෙනකම් ඔයාලා හොඳින් බලන් ඉන්න. හරිම රහ චිකන් එකක් තමයි මම හදන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලටත් පුළුවන් මේ ලේසියෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන් චිකන් එක try කරලා බලන්න. ලන්ච් එකට හෝ ඩිනර් එකට ඔයාලට මේක ඔයාලගේ කෑම වේලකට එකතු කරගන්න පුළුවන්. ජීවිතේ හරි වේගෙන් ගලන් යනවා කියලා මට සමහරක් වෙලාවට දැනෙනවා. මං හිතන්නේ එහෙම මට හිතෙන්නේ සුදු පුතා ඉක්මනින් ලොකු වෙන හින්දා වෙන්නේ නැති. සුදු පුතා ඉපදිලා අදට හරියටම මාස 8ක් වෙනවා. කාලේ මෙච්චර ඉක්මනින් ගලන් ගියාද කියලා මට හිතා ගන්නවත් බෑ. ඔයාලටත් සමහරක් විට එහෙම දැනෙන්න පුළුවන්. කාලය වේගෙන් ගලන් යනවා කියලා. එහෙම දැනෙන්නේ ඔයා ආදරය කරන තැනක ජීවත් වෙනවා නම්. නැත්තම් ඔයාට ආදරය කරන පිරිසක් වට කරගෙන ඔයා ඉන්නවා නම්. එතකොට ඔයාට කාලය ගෙවෙනවද කියලා දැනෙන්නේවත් නැහැ. ඉතින් ඔයාත් අදම ඔයාට හම්බෙන ආදරණීය මොහොතවල් තියෙන්නේ. ඒ හැම එකක්ම ටිකක් නැවතිලා ඉඳලා වැඩිපුර විඳින්න. මොකද ඒ මොහොත ආයෙත් ළඟා වෙන්නේ නැති හින්දා. නැත්තම් අපි පස්සේ ඒ ගැන පසුතැවෙයි. ඔයාලා දැන් වෙනකම් වීඩියෝ එක බලන් හිටියනම් බලනව ඇති කෝ අනේ අකි තාම සුදු පුතා පෙන්නුවේ නෑනේ කියලා. මන් දන්නවා ඔයාලා ගොඩක් දෙනා අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එක දැන් බලන්න ඉන්නේ සුදු පුතාව ටිකක් බලලා යන්න. සුදු පුතාව දැක්කේ නැත්තම් ඔයාලට නිකන් පොඩි අඩුපාඩුවක් වගේ දැනෙනවයි කියලා මට දැනුණා. ඔන්න සුදු පුතාවා අම්මිත් එක්ක චුට්ටක් කුක් කරන්න උදව් කරන්න සුදු පුතා මං ගාවට ආවා. ඉතින් මේ දවස්වල තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි එයා ඩේ ටයිම් එකේ ගොඩක් වෙලාවට ඇහැරලා තමයි ඉන්නේ. ඉතින් එයා ඇහැරලා ඉන්නකොට තනියම වැඩි වෙලා ඉන්න කැමති නෑ. කොච්චර සෙල්ලම් කරන්න දැම්මත් එයාට ඕනේ අම්බිව ඕනේ අමිකාවෙන් ඉන්න ඕනේ. ඉතින් ඒක තමයි එයාලගේ සතුට. ඉතින් පුළුවන් හැම වෙලාවෙම එයාත් එක්ක තමයි ඉන්න උත්සාහ කරන්නේ. කොච්චර වැඩ තිබ්බත් කොච්චර වෙන උමනාකම් තිබ්බත් එයා ගාවින්ම ඉන්න ඕනේ.
මොකද එයාට ඒ ආදරේ උමනා හින්දා. චිකන් එක නම් හදලා ඉවරයි. දැන් ආවා සුදු පුතාගේ කෑම ටික කවන්න. දවල් කෑම ටික කවන්න. ඉතින් මං එයාගේ ෆුඩ් ප්‍රෙපරේෂන් එක නම් මේ වෙලාවේ පෙන්නුවේ නැහැ. මොකද අද මම වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න හින්දා. ඉතින් දැන් එයා මාස 7ත් 8ත් අතර ඉන්න හින්දා ටිකක් හැපෙන දේවල් එහෙම කනවා. ඉතින් මගේ මාස 6 baby food recipe එක ඔයාලා බැලුවා නම් baby food recipes වීඩියෝ එක බැලුවා නම් ඔයාලා දකින්න නැති සුදු පුතා මොනවාද ඒ දවස්වල කෑවේ කියලා. හැබැයි එයාගේ මාස 7ත් 8ත් අතර කෑම දැන් වෙනස් වෙලා තියෙන්නේ. මොකද එයා හපන්න පුරුදු වෙලා ඉන්න හින්දා. දත් නැතත්. ඉතින් ඔයාලට කැමති නම් සුදු පුතාගේ මාස 7ත් 8ත් අතර කෑම රෙසිපීස් මොන වගේද දවසක් ඇතුළත මොනවාද එයා කන්නේ කියලා දැනගන්න කැමති නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් ලීව් කරන්න. ඔයාලා වැඩි දෙනා ඒකට කැමති නම් මම ඒ වීඩියෝ එකත් ඔයාලා වෙනුවෙන් අරන් එන්නම් ඉක්මනින්ම. ඔන්න මම ටිකක් වෙනස් විදිහේ කෑමක් තමයි දැන් හදන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා මේ දකින්නවත් වගේ මම හදන්නේ mung bean sprouts recipe එකක්. ඒක සලාඩ් එකක්. ඒ කියන්නේ කුක් කරන එකක් නෙමෙයි. සලාඩ් එකක් පොඩ්ඩක් තඹ ගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලා බලන්නකෝ මෙන්න මේ mung bean sprouts සලාඩ් එකත් ඔයාලා හදලා කාලා බලන්න. මොකද ඒක ගොඩක් ඇඟට ගුණයි. ඉතින් ගුණ කෑම ඔයාගේ කෑම වේලට එකතු කරගන්න එක ගොඩක් වැදගත්. ඒකේ ගොඩක් ප්‍රෝටීන් තියෙනවා, ෆයිබර් තියෙනවා. ඉතින් මේක ඔයාගේ කෑම වේලකට එකතු කරගන්න පුළුවන් නම් ඔයාගේ ශරීරයට ගොඩක් හොඳයි. හොඳ ප්‍රතිඵල ගේනවා. ඔයාලට පේනවත් වගේ මේක හරිම ඊසි හරිම පහසු රෙසිපි එකක්. මොකද මේක සලාඩ් එකක් හින්දා උයන්න ගෑස් වේදම යන්නෙත් නෑ. ඉතින් ඉක්මනින් හදාගන්න පුළුවන් දෙයක්. ස්ප්‍රවුට්ස් ටික තඹ ගන්න විතරයි මේකට තියෙන්නේ. ඔන්න ඉතින් දවල් කෑම වේල නම් හදලා ඉවරයි. දැන් නම් හස්බන්ඩ් ගෙදර ඇවිල්ලා ඉන්නේ දවල් කෑම වෙලාවට. සුදු පුතත් එක්ක පොඩ්ඩක් එයා සෙල්ලම් කරනවා වෙන්න ඕනේ මේ වෙලාවේ. ඉතින් දැන් මේ මං ලස්සන්ට එයාගේ කෑම එක සර්ව් කරන ගමන් ඉන්නේ. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ කෑම වේල එක්ක මේ චිකන් එක නැත්නම් මේ mung bean sprouts රෙසිපි එක පොඩ්ඩක් try out කරලා බලන්න. ඔයාලගේ මොකක් හරි කෑම වේලකට එකතු කරගන්න. යමි යමි. කෑම එක නම් රහ පාටයි. දැන් ගිහිල්ලා හස්බන්ඩ්ට දෙන්න ඕනේ මේක. තාත්ති දවල්ට ගෙදර ආවට පස්සේ කෑම ටික කාලා චුරි පුතත් එක්ක චුට්ටක් සෙල්ලම් කරලා එයාව හුරතල් කරනකම් මං ඔන්න මගේ කෑම ටික කන්න පටන් ගත්තා. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝස් දැක්කනම් මං ඔයාලට කියලා තියෙනවා මං දැන් වැඩි බත් කන්නේ නැහැ. ඉතින් බත් ගොඩක් අඩුවෙන් කාලා ගොඩක්ම අඩුවෙන් කාලා අනිත් කෑම බෙදාගෙන ඒ කෑම තමයි මම වැඩිපුරම කන්නේ. ඉතින් ඔයාලා ගොඩක් දෙනා මගෙන් අහලා තියෙනවා කොහොමද අක්කි ඔයා ඇඟ ගොඩක් අඩු කරගත්තේ කියලා. ඉතින් ඇත්තම කියන්න ඕනේ මං after pregnancy postpartumකේදී මගේ බර කිලෝ 68යි ගාණක් තිබ්බා. කිලෝග්‍රෑම් 68යි ගාණක් තිබ්බා. ඉතින් දැන් වෙනකොට ඉතාමත් සතුටින් මං කියන්න ආසයි මගේ බර දැනට දැන් 58යි 800ක් විතර
වෙන්නේ. ඉතින් ගොඩක් බහලා තියෙන්නේ. මගේ කලින් බර ප්‍රෙග්නන්සි එකට කලින් බර 56ක් විතර තිබ්බේ. ඉතින් හරිම සතුටුයි. ඉතින් මගේ ගෝල් එකට ඒ කියන්නේ මගේ කලින් තිබ්බ බරට එන්න තමයි මට උමනාව තිබ්බේ. ඉතින් කිලෝ 10ක් 11ක් විතර අඩු කරගන්නවා කියන්නේ ලොකු අචීව්මන්ට් එකක්. ඉතින් මේ ගැන විස්තර මම ඉදිරියේදී අනිවාර්යෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. මොකද ඔයාලා ගොඩක් දෙනා ආසාවෙන් ඉන්නවා, කැමැත්තෙන් ඉන්නවා. ස්පෙෂලි අම්මලා වෙච්ච කට්ටිය ආසාවෙන් ඉන්නවා තමුන්ගේ ඇඟේ බර අඩු කරගන්න. ඉතින් ඒකට මටත් පොඩි හෙල්ප් එකක් ඔයාලට දෙන්න පුළුවන් නම් ඒක තමයි මගේ සතුට. ඉතින් ඉදිරියේදී මගේ ගෝල් එක අචීව් කරපු ගමන් මම ඔයාලත් එක්ක ඒ විස්තරත් ෂෙයා කරන්න අමතක කරන්නේ නැහැ. බලන්න මේ තාත්ති යමි ප්‍රසන්ට් කරන එක ලස්සනයිද? ඇනු කියවලු ඇනු කම්මැලිද? අමරේ ඉතින් ඔන්න අද දවස මං සුළුවෙන් ඔයාලට පෙන්නවා මොනවාද මං කරේ කියලා. ඉතින් වැඩිපුරම කිචන් එකේ තමයි හිටියේ. තවත් ලස්සන දවසක් මං අනිවාර්යයෙන්ම අරන් එනවා. සුදු පුතත් තව වැඩිපුර ඉන්න දවසක් ඔයාලත් එක්ක අරන් එනකන් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා. තාමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉදිරියට තවත් ලස්සන වීඩියෝස් දැක බලා ගන්න. ඉතින් ආදරේ හැමෝන්ටම thank you so much. Love you. Ciao.